ඕගලන්ට කියලා දෙන්න යන්නේ ඔයාගේ normal phone එක iPhone එකක් විදිහට convert කරගන්නේ කොහොමද කියලා. මේකේ දැන් මම 100ක් මේක recommend කරනවා. මොකද ඔයාගේ system එකට කිසිම හානියක් වෙන්නේ නැහැ මේකෙන්. මයි ගාව දැන් තියෙන්නේ Samsung Galaxy A2 Pro phone එකක්. මේක කොහොමද iPhone එකක් විදිහට මෝඩ් කරගන්න කියලා පොඩි APK ෆයිල් එකක් භාවිතා කරලා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා පොඩි ලින්ක් එකක්. ඒ ලින්ක් එකකින් මේ ෆයිල් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් බලමු කොහොමද මේ මෝඩ් එක කරගන්නේ කියලා. යාළුවනේ දැන් ඕගලන්ට බලාගන්න පුළුවන් මම අර දීපු ලින්ක් එකකින් ගිහලා ඉන්ස්ටෝල් කරගත්තු zip ෆයිල් එක. ඒක ඔයාගේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් වල මේ විදිහට බලාගන්න පුළුවන් zip ෆයිල් එකක් විදිහට. අපි මුලින්ම මේ ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕනේ. ඔයාලට කැමති විදිහේ software එකක් භාවිත කරන්න පුළුවන් මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න. මම මුලින්ම මේක මේ විදිහට එක්ස්ට්‍රැක්ට් කරගන්නවා. මම මෙතන මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න. right මේ විදිහට ෆෝල්ඩර් එක බලාගන්න පුළුවන් එක්ස්ට්‍රැක්ට් වුණාට පස්සේ එතකොට මේ ෆෝල්ඩර් එකේ ඔයාලට wallpaper කියලා එකක් බලාගන්න පුළුවන්. ඒ වගේම APK ෆයිල් එකක් බලාගන්න පුළුවන්. ඔයා මුලින්ම මේ APK ෆයිල් එක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. බලමු මේක ඉන්ස්ටෝල් කරගමු. හරි යාළුවනේ දැන් ඔයගොල්ලන්ගේ ඇප්ලිකේෂන් එක නම් ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. ඔයා මුලින්ම මෙතන මේ ඕපන් කියන එක ටච් කරන්න. එතකොට මේ විදිහට ඇප්ලිකේෂන් එක ඕපන් වෙනවා. launch එක ඕපන් වෙනවා. මේක 100% recommend කරනවා කියලා කිව්වා. මොකද ඔයාගේ සිස්ටම් එකට OS එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. හරි. දැන් මේකට ඔයා මෙන්න මේක ටික් එකට දාලා get start කියන එක ක්ලික් කරන්න. right ඔයාලට මෙතන agree ඉල්ලයි ඔයාගේ storage එකටයි camera එකටයි ඔයාලා ඒකට agree දෙන්න. මේ වගේ message આવත් ඔක්කොටම allow දෙන්න. මේකටත් agree දෙන්න. permission ඉල්ලුවොත් permission දීලා ඔක්කොම set කරගන්න. right මේ වගේ setting ටික ඔක්කොම හදාගත්තට පස්සේ ඔයාට මෙන්න මේ message එකක් ඒවා එකට මෙන්න මේ ටික එක දාලා create කියන දෙන්න. ඊට set default කියන තැන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මේකෙන් ඉල්ලයි වගේ home page එක වගේ Samsung එකට default ආපු එකද නැත්නම් මෙන්න මේ launch එකද කියලා. ඔයා launch එක ක්ලික් කරලා මේ විදිහට select කරන්න. right ඔයාලට මේ වගේ පොඩි support ටිකක් වෙන්නයි. ඒ ටික අවුලක් නැහැ. දැන් මේ වගේ වට පුළුවන් Apple phone එකක් විදිහට වගේ normal phone එක පාවිච්චි කරන්න. දැන් මම ඔයගොල්ලන්ට දීලා ඇති folder එකේ දැන් මේකේ folder කියන තැනට ගිහිල්ලා අර මම දුන්න wallpapers වල කැමති wallpaper එකක් වඩ එකකින් දා ගන්න පුළුවන්. නැත්නම් මේකේ තියෙන wallpapersම add කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද මගේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම දැනටි කට්ටියට මේක යවලා ඒගොල්ලන්ටත් මේක බලන්න කියන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්න.